සාදරයෙන් පිළිගන්නවා මගේ SL Neo Tech channel එකට. ගොඩක් කාලෙකින් තමයි මම වීඩියෝ එකක් දාන්න යන්නේ. අද මම ඔයාලට කියන්න යන්නේ 1xBet spin wheel එක ගැන. ඊට කලින් මගේ channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරලා තියාගන්න මේ වගේ වටිනා වීඩියෝ බලන්න. ඇත්තටම මේ 1xBet එකේ තියෙන ෆ්‍රී ස්පින් වීල් එක නැති වෙලාද? නෑ, ඒක ඇත්තටම නැති වෙලා නෑ. තියෙන තැන විතරක් තමයි මාරු වෙලා තියෙන්නේ. දැන් ඔයා ඇප් එක අප්ඩේට් කරලා නැත්තම් අප්ඩේට් කරලා ඇප් එකට ලොග් වෙන්න. ඇප් එකට ලොග් වෙලා ඇප් එකට ලොග් වෙලා මෙතන තියෙන ඒල් ගේම්ස් කියන එකට යන්න. ඒල් ගේම් කියන තැනට ගිහපුවාම ඉස්සර නම් අපිට මුලින්ම මෙතන බලා ගන්න තිබුණා ස්පින් වීල් කියන එක. ඒත් දැන් ඒක එතන නෑ. දැන් වෙන තැනකට මාරු වෙලා තියෙන්නේ. දැන් මෙතන යට තියෙන බෝනස් කියන එකට යන්න. දැන් අපිට උඩින්ම බලා ගන්න පුළුවන් ලකි වීල් කියලා එකක් තියෙනවා. ඒකට යන්න. ඒකට ගිහිල්ලා පැය 24කට එක ගානේ අපිට ස්පින් එකක් හම්බ වෙනවා. ඒක ස්පින් කරන්න බලමු මට දැන් හම්බෙයිද කියලා. ඔව්, මට ඒක හම්බුන්නේ නෑ. ඒ වින් කියලා ආවට ඒක නෑ. ඉන් බොරු වින් එකක්. මේකේ ෆ්‍රී බෙට් කියන එක එන්න ඕනේ. හරියට වින් එකක් එන්න නම් මේක කරලා ගොඩක් කට්ටියට හම්බෙලා තියෙනවා මේකේ ෆ්‍රී බෙට් කියන එක. ඒ ෆ්‍රී බෙට් එකකින් 10,500 හිටන් හොයපු කට්ටිය ඉන්නවා. ඔයාලා try කරලා බලන්න, හම්බුනොත් කමෙන්ට් එකක් දාන්න. සල්ලි තියෙන වෙලාවේ මේක කරන්න යන්න එපා. ඒක බොරු වැඩක්. ඔයාගේ සල්ලි තියලා කරන එකෙන් තියෙන සල්ලි ටික නැති වෙන එක විතරයි වෙන්නේ. දැන් ඔයාලා හිතනවාද මේක නැති වෙලා තිබ්බේ කියලා? මේක ඇත්තටම නැති වෙලා නෙමෙයි, තිබ්බ තැන මාරු වෙලා විතරයි තිබිලා තියෙන්නේ. මේ වගේ දේවල් කලින්ම දැනගන්න ඕන නම් මගේ SL Neo Tech Telegram channel එකට join වෙන්න. ලින්ක් එක පළවෙනි කමෙන්ට් එකේ හෝ ඩිස්ක්‍රිප්ෂන් එකේ ඇති. මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් ලයික් එකක් දාලා කමෙන්ට් එකකුත් දාලා ෂෙයා පාරක් දෙන්න. මතක ඇතුව චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ආයෙ පස්සේ අපි අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.